අපි අද ඇවිල්ලා ඉන්නේ කතරගම. දක්ෂිණ වරංකාරි තරඟේ ජයග්‍රාහිකාවක් මුණ ගැහීම. අපි බලමු කවුද වාසනාවන්තයෙක්. මේ ඉන්නේ දක්ෂිණ වරංකාරි ජයග්‍රාහිකාව ප්‍රසංගි මහත්මිය. මගේ සුබ පැතුම් ඔබට. ස්තුතියි මිස්. මේ වෙලාවේ ඔබට මොකද හිතෙන්නේ? ඇත්තටම මට හිතා ගන්නවත් බැහැ මිස්. මට ගොඩාක් සතුටුයි. මගේ පවුලේ අයත් ගොඩාක් සතුටුයි. හිතා ගන්නවත් බැරි වෙලාවක තමයි මේක මට හම්බ වුණේ. මෙන්න ඔබතුමි දිනාගත්තු රන් කාසි. අපිට කියන්නකෝ මේ තරඟෙට කොහොමද සම්බන්ධ වුණේ කියලා. අපි හැමදාම උදේ හවස රත්ති තමයි බොන්නේ. ඉතින් ටීවී එකේ ඇඩ් එක දැක්කා. ඉතින් මටත් හිතුණා try කරලා බලන්න. මං ඉතින් SMS එකක් යවුවා. මේ ඉතින් මට මෙහෙම වාසනාවක් හැදුණා. ඉතින් ඔබතුමියට අනිත් අයට මොනවද කියන්න තියෙන්නේ? රත්ති උපුයි රසයි වැඩි තේ කෝප්ප ගාණක් හදාගන්නත් පුළුවන්. අනිත් අයටත් කියන්න තියෙන්නේ මං වගේම නුවරන්කාරියක් වෙන්න මේක try කරලා බලන්න කියලා. ඔබත් අදම රත්ති හෝ රත්ති කිරි තේ පැකට් ඇතුළත ඇති රහස් අංකය නම සහ ජාතික හැඳුනුම්පත් අංකය සමග මේ අංකයට SMS කරන්න. නැත්නම් පැකට්ටුව පිටුපස ඇති කූපන් පත පුරවා මේ ලිපිනයට කතා කරන්න. ඔබත් රත්ති නුවරංකාරියක් වෙන්න. රත්ති නුවරංකාරි.